කට්ටියට අදත් අලුත් නිෂ්පාදනයක් නැත්නම් අලුත් අයිටම් එකක් හදන හැටි ඉදිරිපත් කරන්න තමයි මම අද මෙතනට ආවේ. ඒක ඉදිරිපත් කරන්න කියලා මට හිතුණා පොඩි වචන කිහිපයක් කට්ටියට කතා කරන්න ඕනේ කියලා. ලෝකයේම ටික ටික ඕගනික් වීගෙන යනව නේද? ලංකාවෙත් ඒක බොහෝ දුරට කුෂිකාර්මික ශාස්ත්‍රයේ ඉඳලා හැම ශාස්ත්‍රයක්ම ටිකෙන් ටික ඕගනික් වීගෙන යනවා. අපි ආහාර සඳහා භාවිතා කරන එළවලු වගේ දේවල් වගේම අපි පාවිච්චි කරන ගොඩක් දේවල් දැන් ඕගනික් වීගෙන යනවා. ඇත්තට මේක හොඳයිද? ඕගනික් මේක හොඳයි. පරිසර හිතකාමී. ඒක තමයි මිනිස්සුන්ගේ ලයිෆ් එකට නැත්නම් ජීවිතේට ඒක ඉදිරියට කොහොම බලපායිද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඇත්තට මගේ මතය නම් ඕගනික් කියන එක ඇත්තටම හොඳයි. අද මම ඔයාලට මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්න අන්නේ වගේ ඕගනික් නිෂ්පාදනයක් නැත්නම් ඕගනික් ප්‍රොඩක්ට් එකක්. මම මේක channel එක ફોකස් කරන්නේ පොල් කටු. අනේ පොල් කටු වලින් කොහොමද ගෙදරදී ඒකට කියන පුළුවන් ටොයිස් එක නැත්නම් සෙල්ලම් බඩුවක් හදාගන්නේ කොහොමද? ලස්සනට මේසාවක තියන්න පුළුවන් නිර්මාණයක් අපි හදාගන්නේ කොහොමද? කියන දේ තමයි ඔයාලට මම අද මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි ඔයාලා මේ channel එකට දැනටමත් අලුත් කෙනෙක් නම් පළවෙනි තියෙන රතු පාට බටන් එක ඔබලා මාව subscribe කරන්න. අපි ඉදිරියට දාන වීඩියෝ ඔයාලට විතරට බලා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි ඔයාලට මේකෙත් ඕන වෙනවා මෙන්න වගේ ජූල්සෝ එකක් නැත්නම් ඔයාලට දුනු කැත්පටයක් ඔය භාවිත කරන්න පුළුවන් පෑනක්. මේක පාවිච්චි කරන්න අනිවාර්ය නෑ. මේක වෙනුවට ඔයාලට සෑන්ඩ් පේපර් උනා පාවිච්චි කරන්න පුළුවන්. මම ලේසි නිසා මේක පාවිච්චි කරනවා දැන්ට. වගේ තමයි ඔයා ගෙදර පාවිච්චි කරලා ඉවතලන පොල් කටු කීපයක්. ඔය අයිටම් ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි බලමු මේ අයිටම් ටිකෙන් කොහොමද ගෙදෙද්දී ලස්සන නිර්මාණයක් කරගන්නේ කියලා. මුලින්ම පොල් කට්ට මෙන්න මේ විදිහට ඇඳලා අපි මේ කොටස කපා ගන්න ඕනේ. හරි මේ තියෙන අපි මේ විදිහට කපාගත්ත කොටස තමයි මේ තියෙන්නේ. අපි ඊළඟට මෙන්න මේ කොටස මෙහෙම තියලා මේකේ මේ වගේ හැඩ දෙකක් ඇඳ ගන්න ඕනේ. ඇඳගෙන අවසානයේ අපි ඒක කපා ගන්න ඕනේ. හැඩ දෙකම අපි කපා ගන්න ඕනේ. ඊළඟට අපි මේ කොටස් මේ විදිහට අලව ගන්නවා. මම මේකෙදි පාවිච්චි කරන්නේ සුපර් ග්ලූ කියන ගම් වර්ගය. මොකද ඒ ගම් එක ඉක්මනට ඇරෙන නිසා අපිට නිර්මාණය ඉක්මනින් කරගන්න පුළුවන්. මේ කොටස අපි දැන් කපා ගන්නවා. මේ තියෙන්නේ අපි කපාගත්ත කොටස. ඊට යන්නේ මේ කොටස මේකට සම්බන්ධ කරන්න. මම මේක සමහරවිට මෙන්න මේ වගේ පත්‍ර කෑල්ලක් තියලා මේ ඇලවීම සිදු කරනු ලබන්නේ මේකෙදි මේ පත්‍ර කෑල්ල නිසා ඇලවීම වේගවත් වෙන නිසා. දැන් හදන්න යන අපි මේකේ ඉදිරිපස කොටස.
මේ තියෙන අපිට දැන් භාගයක් වැඩි කරගත් නිර්මාණේ බලන්න පුළුවන්. අපි ළඟට මේකට හැන්ඩල් එක සවි කරනවා. මේ තියෙන හැන්ඩල් එක මෙතනින් මේ විදිහට හයි කරනවා. මේ තියෙන දැන්ට අපි හදලා ඉවර කරගත් නිර්මාණය දැනට තව මේක වැඩ ටිකක් තියෙනවා. මම ගෙනාම දෙනවා කෝර්නර් ෂෙල් පවුඩර් ටිකක්. මේක අපි ගම් එක තානක තැනට පොඩ්ඩක් දැවට පස්සේ ඒක ඇලෙන එක ඉක්මනට ඇලෙනවා. ඒක පස්සේ රිලේට් කරන් තමයි ඒක ගෙනාවේ. දැන් යන්නේ මේකේ හෙඩ්ලයිට් එක සම්බන්ධ කරන්න. ඊළඟට ෂීට් එක දැන් මේ මම අඳින්නේ මේකේ නම්බර් පේන්ට් එක. ඊළඟට මේකේ සයිඩ් කණ්ණාඩි දෙක අලව ගන්න ඕනේ අපි. වාහනයක් වුණා අනිවාර්යයෙන්ම සිග්නල් එකක් තියෙන්න ඕනේ නේද? මේ තියෙන අවසාන නිර්මාණය ඇන්ටික් ස්කූටර් රාමක් යන්න කැමති කට්ටිය කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න.